සුබ දවසක් කියලා පිළිගන්නවා සියලුම දෙනා මගේ channel එකට බොහොමත්ම ආදරෙන්. අද අරගෙන ආවේ බලට කොහොමද ඊටමත් පහසුවෙන් soft bun එකක් හදාගන්නේ කියලා. ඇත්තටම මේක පුළුන් වගේ. පුළුන් වගේ bun එකක් හදන්න අපි අමාරුයි කියලා හිතාගෙන හිටියට අමාරු නෑ. හරිම පහසුවෙන් හදාගන්න පුළුවන්. ලොකු වෙලාවක් නීත් කරන්න ඕනෙත් නෑ. ලොකු පැය ගණන් අපිට පිපෙන්න තියන්න ඕනෙත් නැතුව හදන්න පුළුවන්. අපි බලමු කොහොමද හදන්නේ කියලා. මම අරගෙන තියෙනවා මුලින්ම වතුර මිලිලීටර් 50ක්. මේක වෝම් වෝටර් තමයි අරගෙන තියෙන්නේ. ඒකට yeast gram 4ක් දාලා පුරවපු මේ සැහැඳි දෙකක් සීනි දාලා අපි මේක හොඳට mix කරගන්නවා. ඊට පස්සේ විනාඩි 10ක් විතර yeast ටික active වෙන්න අපි පැත්තකින් අරන් තියා ගන්නවා. ඒක active වෙනකන් අපි පාන් පිටි වලින් ග්‍රෑම් 280ක් අරගෙන ඒක බිත්තරයක් දා ගන්නවා. සාමාන්‍ය ප්‍රමාණයේ බිත්තරයක් දා ගන්න. ලුණු ඔයාගේ රස අනුව අරගන්න. මම තේ හැන්දක් අරගෙන තියෙනවා. ෆ්‍රෙෂ් මිල්ක් වලින් මිලිලීටර් 50ක් ගන්න. ඔයාට yeast දාන්නත් warm fresh milk අරගෙන හදා ගන්නත් පුළුවන්. එතකොට fresh milk වලින් 100ක් ගන්න ඕන. දැන් පිපිච්ච yeast ටික තමයි අපි එකතු කරේ. yeast ටික හොඳටම පිපිලා තියෙන්නේ. ඊට පස්සේ අපි මේක තද ඩෝ එකක් එනකන් හොඳට මික්ස් කරගන්නවා. මුලින් අපි ටික වෙලාවක් හැන්ද යූස් කරලා මික්ස් කරගන්නවා. ඊට පස්සේ අපි හැන්ද අයින් කරලා අතින් මික්ස් කරගන්න තමයි යන්නේ. මේක තද ඩෝ එකක් එනකන් අපි හොඳට මික්ස් කරගන්න ඕන. එහෙම නැත්නම් අනා ගන්න ඕන. මේක විනාඩි 7-8ක් හොඳට නීට් කරගන්න ඕන. තද ඩෝ එකක් එන විදියට. පොල් තෙල් වලින් මේ සැහැන්දක් දාලා ඒකත් ඩෝ එක වටේ හොඳට තවරගෙන තව පොඩ්ඩක් මික්ස් කරගන්න. ඊට පස්සේ අපි මේක විනාඩි 30ක් එහෙම නැත්නම් පැය භාගයක් පිපෙන්නට තියෙනවා. එක පිපෙන අතරතුර අපි බන් එක හදාගන්න ට්‍රේ එක අරගෙන ඒක බට තවරගෙන ඒක උඩිනුත් අපි බට ටිකක් තවර ගන්නවා. ඔයිල් පේපර් එකක් දාලා එහෙම නැත්නම් අර කැමති නම් පාච්මන්ට් පේපර් එකක් හරි දාලා මේ විදියට බට තවර ගන්න. ඊට පස්සේ ඒකත් පැත්තකින් අරන් තියා ගන්නවා. මේ තියෙන්නේ පැය භාගයක් පිපුණු අපේ ඩෝ එක. එක ඩබල් සයිස් වෙලා නම් නෑ. හැබැයි පැය භාගයක් පිපුණාම මේ බන් එකට ප්‍රමාණවත් වෙනවා හදාගන්න. ඊට පස්සේ ටේබල් টොප් එකක් උඩට හරි මෙන්න මේ වගේ මැට් එකක් උඩට දාගෙන ඩෝ එක මෙන්න මේ විදියට පොඩ්ඩක් පැතලි කරගන්නවා. අපි බටර් ග්‍රෑම් 30ක් අරගෙන තියෙනවා. ඒ බටර් ග්‍රෑම් 30 මේක මැදට දාලා හොඳට තවරගෙන නැවතත් බටර් ටික හොඳට ඩෝ එකත් එක්ක කවලම් වෙන විදියට එහෙම නැත්නම් මික්ස් වෙන විදියට අපි හොඳටම නැවත ඩෝ එක නීට් කර ගන්නවා. එහෙම නැත්නම් අනා ගන්නවා. මේක මෙහෙම නීට් කරගෙන යද්දී මෙතන බටර් එකතු කර ගමම්ම ඩෝ එක කෑලි කෑලි වලට කැඩෙන්න වගේ බලනවා. ඒක එහෙම තමයි ස්වභාවය. පොඩි වෙලාවක් නීට් කරද්දී ඒක නැවතත් ඩෝ එකක් තත්ත්වයට පත් වෙනවා. මම බන්ස් දෙකක් හදන්න යනවා. ඒ බන්ස් දෙක හදන්න ඕන හින්දා මම මේ කොටස් දෙකකට වෙන් කර ගන්නවා. ඊට පස්සේ එක කොටසක් නැවතත් පොඩ්ඩක් මෙන්න මේ විදියට රවුන්ඩ් කරගෙන පොඩ්ඩක් දිගට ආකාරයට හැඩයකට හදාගෙන මේක පොඩ්ඩක් පැතලි කර ගන්නවා. ඔයාට මේ වෙලාවේ රෝලර් පින් එකක් පාවිච්චි කරන්න පුළුවන්. රෝලර් පින් එකක් පාවිච්චි කරලා මේක නීට් එකට කරගන්න පුළුවන්. මේ වගේ
පින්න එකක් පාවිච්චි කරලා එක පැතලි කරගෙන මෙන්න මේ විදිහක කෙලවරින් රෝල් ආකාරයට ඉදිරියට නවලා පොඩි හැඩයක් හදාගන්න යන්නේ. ඔයාලට කැමති ෂේප් එකක් හදාගන්න පුළුවන්. මම ඊට පස්සේ පීසා කට් එක අරගෙන මේක මෙන්න මේ විදියට පොඩියට තිරු විදියට කපාගෙන මේක අනිත් පැත්තට නවලා අලව ගන්න තමයි යන්නේ. ඔයාලට කැමති ඩිසයින් එකක් දාගන්න පුළුවන්. මොකද දැන් අපේ ඩෝ එක රෙඩි. මේකේ ප්‍රධානම දේ තමයි ඩෝ එක හදාගන්න එක. ඩෝ එක හදාගත්තට පස්සේ අපිට ඕනෑම බන් වර්ගයක් මේ ඩෝ එකකින් හදාගන්නට පුළුවන්. සාමාන්‍ය හැඩයක් දාලා මේ විදියට හදාගන්නවා. කෙලවර අලව ගන්න. නැත්තම් බේක් වෙද්දී උඩට ඉස්සෙනවා. කෙලවර හොඳට සීල් කරගන්න. ඊට පස්සේ අපි බන් එක අපේ බේකින් ට්‍රේ එකට තියලා තව විනාඩි 10ක් මේක රිලැක්ස් වෙන්නට දීලා අපි එග් යෝක් එකක් අරගෙන ඒක හොඳටම ගසාගෙන බන් එකේ හොඳටම තවර ගන්නවා. දාර වලටත් බිත්තර සාරු වැටෙන විදියට තමයි අපි තවර ගන්නේ. ඊට පස්සේ අපි බන් එක අරගෙන oven එකට දානවා. මේක සෙල්සියස් අංශක 200 විනාඩි 30ක් 25ක් 30ක් අතර ප්‍රමාණයක බේක් කරගත්තාම ප්‍රමාණවත් වෙනවා. මෙන්න මේ විදියට ලස්සනට අපේ බන්ස් දෙක බේක් වෙලා තියෙනවා. අපි බලමු කොහොමද තියෙන්නේ කියලා. මේක ගොඩාක් බේක් වුණොත් ක්‍රිස්පි වෙනවා. එහෙම බේක් කරන්නත් හොඳ නෑ. අපි මේ ගානට බේක් කරගත්තාම ප්‍රමාණවත් වෙනවා. මේක හරිම සොෆ්ට් බන් එකක්. ඒ වගේම තද නෑ. රසත් ඒ වගේමයි. ගොඩක් රසයි. ඔයත් try කරලා බලන්න රස කොහොමද කියලා කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ගිහින් එන්න සුබ දවසක්.